QR කෝඩ් කියන්නේ මේ වෙනකොට ඉන්ටර්නෙට් එක විතරක් නෙවෙයි අපිට බාහිර ලෝකේ පවා බලාගන්න පුළුවන් ඉතාමත් වැදගත් ෆීචර් එකක්. කෙනෙක්ට ඔයාගේ නම්බර එක දීලා කෝල් කරනවා කියනවා වෙනුවට, කෙනෙක්ට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙනවා වෙනුවට, වෙබ්සයිට් එකක ලින්ක් එකක් දෙනවා වෙනුවට ඔයාලට පුළුවන් නම් QR කෝඩ් එකක් හදලා කෙනෙක්ට දීලා මේක ස්කෑන් කරලා මේ දේ කරන්න, මේක ස්කෑන් කරලා මට කෝල් කරන්න, මේ වෙබ්සයිට් එකට යන්න කියලා කියන එක ගොඩක් ඇට්‍රැක්ටිව් වගේම ඔයාට ඕන වැඩේත් ගොඩක් ඉක්මනට කරගන්න පුළුවන් හොඳ ක්‍රමයක්. ඉතින් ඒ නිසා අද බෑෂ් අකඩමියෙන් කියලා දෙන්න තීරණය කළා කොහොමද ඔයාගේ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් ඔයාලගේ ෆෝන් නම්බර් එකට ගැලපෙන විදිහට QR කෝඩ් එකක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. අයිබෝන් ඔයාලා මේක තුලා ඉන්නේ බෑෂ් අකඩමිකත් එක්ක. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් උඩ එකපාරක් ප්‍රෙස් කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න. QR code monkey කියන වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලා සාර්ථක ආවට පස්සේ. මෙතන අපිට ඔප්ෂන්ස් ගණනාවක් තියෙනවා. URL, text, email, phone, SMS, vCard. මේ විදිහට අපිට ඔප්ෂන්ස් ගණනාවක් තියෙනවා. මේ ඔප්ෂන් එකෙන් ඔප්ෂන් එකට අපි නිර්මාණය කරන QR code එක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ඔයාලට ඕන නම් මොකක් හරි වෙබ් ඇඩ්‍රස් එකකට QR code එකක් නිර්මාණය කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ URL ටැබ් එකට එන්න. ඔයාලට ඕනේ නම් මොකක් හරි ටෙක්ස්ට් එකක් ඩිස්ප්ලේ කරන්න QR code එකක් ස්කෑන් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ටෙක්ස්ට් ටැබ් එකට එන්න. ඒ කියන්නේ ඔයාලා මෙතන ටයිප් කරන ටෙක්ස්ට් එකක් මොකක් හරි ටයිප් කරා කියලා හිතන්න. ටයිප් කරලා QR code එක හැදුවට පස්සේ ස්කෑන් කරන කෙනා QR code එක ස්කෑන් කරාට පස්සේ ඔයා මෙතන ටයිප් කරන ටෙක්ස්ට් එක එයාට පෙන්වනවා. ඒ විදිහට ඒ වගේම අපිට පුළුවන් ඊමේල් එකක් යවන්න. ඒ කියන්නේ මෙන්න මේ විස්තර ටික දීලා QR code එක ස්කෑන් කරාම මේල් එක සෙන්ඩ් වෙනවා. ෆෝන් නම්බර් එකක් දෙන්න පුළුවන්. කියන්නේ ඔයාගේ QR code එක ස්කෑන් කරාම ෆෝන් නම්බර් එකට කෝල් එකක් ගන්න පුළුවන්. නැත්නම් නම්බර් එක ඩිස්ප්ලේ වෙනවා. මේ වගේ SMS, vCard, ME card, location, Facebook, Twitter, YouTube, Wi-Fi event සහ Bitcoin අපිට cryptocurrency වලටත් මේක support කරනවා මේ වෙබ්සයිට් එකෙන් හදන QR codes. ඉතින් මම අද සරලව ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද QR code එකක් හදාගන්නේ URL එකකට කියලා. ඉතින් සරලව හැම එකෙම තියෙන පොදු settings ටිකක් තමයි මේ තියෙන්නේ. කියන්නේ හැම එකෙම තියෙන්නේ ගොඩක් සරල settings ටිකක්. මම ඔයාලට දැන් පැහැදිලි කරා චුට්ටකට කලින්. ඒකත් එක්ක ඔයාලට ගොඩක් ලේසි මේක කරගන්න පුළුවන්. මේ settings ටික විතරයි ඔයාලා දැනගෙන ඉන්න ඕන. ඒ නිසා මම අත්‍යවශ්‍ය දේවල් ටික චුට්ටක් මෙතනදී කියලා දෙනවා. මෙතන අපි ඉන්නේ URL ටැබ් එකේ. ඒ කියන්නේ අපි කරන්න හදන්නේ QR code එක ස්කෑන් කරාට පස්සේ මොකක් හරි URL එක අදාළ කෙනාට පෙන්වන එක. ඒ කියන්නේ වෙබ්සයිට් එකට රීඩිරෙක්ට් කරන විදිහට QR code එක නිර්මාණය කරගන්නයි හදන්නේ. මෙතන අපිට URL කියන දන ඔයාලට පුළුවන් අදාළ වෙබ්සයිට් එක ටයිප් කරන්න. මෙතනදී මම රෙකමන්ඩ් කරන අදාළ වෙබ්සයිට් එකට ගිහිල්ලා, ඒ කියන්නේ ඔයාලට ලෝඩ් කරන්න ඕන වෙබ්සයිට් එකට ගිහිල්ලා ලින්ක් එක සම්පූර්ණයෙන් කොපි කරන එක. ඉතින් මම මේ විදිහට මට අවශ්‍ය කරන වෙබ්සයිට් එකට යනවා. මම මෙතන යන්නේ downforevernojesme.com එකට. මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා දන්නේ නැත්නම් ඔන්න කෙනෙක්ට මම අමතර අවස්ථාවක් දෙනවා. මේ mouse එක යන විදිහට ක්ලික් කරලා ඒ සම්බන්ධයෙන් තියෙන වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේදී මම කියලා දෙනවා මේ downforever වෙබ්සයිට් එකෙන් කරන්නේ මොකක්ද කියලා. ඉතින් මම දැන් අද හදන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකට QR code නිර්මාණය කරගන්න. මම ඒකට කරන්නේ මේක URL එක මේ විදිහට select කරලා right click කරලා copy වලට යනවා. ඊට පස්සේ අපේ QR code monkey වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ අපි කලින් copy කරගත්ත වෙබ්සයිට් එකේ link එක මෙතනට මේ විදිහට paste කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට colors දාන්න. ඒ කියන්නේ අපේ QR code එකට colors එන්න ඕනේ කොහොමද කියලා. අපිට පුළුවන් single color දාන්න. ඒ කියන්නේ මොකක් හරි අපි කැමති පාටකට තමයි QR code එක හැදෙන්නේ. අපි මෙතෙන්ට රතු දුන්නොත් අපි හදන code එක රතු වෙනවා. මෙතන මම ඔයාලට හදලා පෙන්නන්න. ඔයාලට පේන QR code එක රතු විදිහට තමයි හැදෙන්නේ. ඉතින් මේක සමහරලාට ඔයාලට වැදගත් වෙනවා ඔයාලා QR code එක ප්ලේස් කරන්න හිතන තැන අනුව. උදාහරණයක් විදිහට ඔයාලා හිතන post එකක් ඩිසයින් කරනවා. post එක ඩිසයින් කරාට පස්සේ post එකේ තියෙන කළු background එක. එතකොට ඔයාලා QR code එකක් කළු පාටින් හැදුවොත් ඒක සමහර විට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලට පුළුවන් මෙතනදී ඒකත් එක්ක ගැලපෙන සුදු පාටකට වගේ යන්න. ඉතින් ඒ නිසා ඒක ඔයාලට අනුව ඩිපෙන්ඩ් වෙනවා. සාමාන්‍යයෙන් අපි ස්ටෑන්ඩඩ් එකක් විදිහට ගන්නේ single color black color එක. ඒ කියන්නේ සම්පූර්ණ කළු පාට. අවශ්‍ය නම් වලට පුළුවන් gradient එකක් ගන්න. ඒ කියන්නේ කළු වල ඉඳන් නිල් වලට වගේ colors මිශ්‍ර වෙන එකක්. මම මෙතන කළුයි සුදුයි විදිහට ඔයාලට එකක් හදලා පෙන්නන්න. ඒතර ඔයාලට පේන මේ විදිහට යට හරිය සුදුයි උඩ හරිය කළුයි. මෙතනින් අපිට පුළුවන් gradient එකේ colors මාරු කරන්න. ඒ කියන්නේ මෙතන යට තමයි සුදු තියෙන. අපිට මේක උඩට දාන්න ඕන නම් අපිට පුළුවන් මේකට මේ විදිහට එකපාරක් press කරලා colors දෙක මාරු කරගන්න. නැත්නම් අපිට පුළුවන් custom colors දාගන්න. ඒ කියන්නේ අපි කැමති පාටක් මේකට දාන්න. ඉතින් මම දැනට මෙතන single color black දෙනවා. මේක තමයි ස්ටෑන්ඩඩ් එක. හැමතැනම යන්නේ ඔය කියන ස්ටෑන්ඩඩ් එකට.
ඊට පස්සේ අපිට පුළුවන් අපේ ලෝගෝ එකක් එහෙම නැත්නම් ඉමේජ් එකක් මේකට ඇඩ් කරගන්න. උදාහරණයක් විදිහට අපි දැකලා තියෙනවා සමහර QR කෝඩ් වල ඒ අදාළ වෙබ්සයිට් එකේ නැත්නම් අදාළ ආයතනයේ ලෝගෝ එකක් තියෙනවා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් මෙතනටත් මේක ඇඩ් කරගන්න. මම උදාහරණයකට මෙන්න මේ YouTube වීඩියෝ එකක තියෙන ලෝගෝ එක මේ විදිහට සිලෙක්ට් කරගෙන create QR code යනවා. එතකොට ඔයාලට පේනවා QR code එක මැද මේ අදාළ ලෝගෝ එක තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන upload image button එක උඩ එකපාරක් press කරලා ඔයාලගේ brand එකේ නැත්නම් ඔයාලගේ website එකේ logo එකක් මෙතන මේ විදිහට upload කරලා මෙතනට ඒ logo එක ඒ අදාළ logo එක එන විදිහට හදාගන්න එක ඔයාලට අවශ්‍ය විදිහට කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් standard විදිහට තියෙන QR code වල මේ වගේ logo එකක්වත් නැහැ. ඒ නිසා මම මේකත් remove කරනවා. ඔයාලට අවශ්‍යයි නම් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් ඩිසයින් එක කස්ටමයිස් කරන්න. කියන්නේ ඩිසයින් එක කොහොමද තියෙන්න ඕන, මේකේ ෂේප් එක කොහොමද, මේකේ අයිබෝල් ෂේප් එක කොහොමද ඉන්න ඕනේ වගේ දේවල්. ඉතින් මේ තියෙන හැම එකම ඩිෆෝල්ට් තියෙන්නේ. කියන්නේ හැම එකම එක තියෙන්නේ. හැම එකම ඔප්ෂන් 1 සිලෙක්ට් කරලා තියෙන්නේ. මේක තමයි ස්ටෑන්ඩඩ් එක. මේ අනුව ආට පුළුවන් ස්ටෑන්ඩඩ් විදිහට එකක් හදාගන්න අවශ්‍ය නම් ඔප්ෂන්ස් එක මාරු කර create QR code වලට යන්න. එතකොට අපේ preview එකක් මේ විදිහට බලා ගන්න පුළුවන් මොන විදිහටද තියෙන්නේ කියලා අපේ QR code එක. ඉතින් මම දැන් මේ විදිහට හදාගෙන මගේ settings ඔක්කොම දීලා මෙතන මම create QR code යනවා. එතකොට අපිට මේ විදිහට අපේ QR code එක සාර්ථකව නිර්මාණය වෙනවා. මෙතනදී අපිට පුළුවන් මේ විදිහට QR code එකේ quality එක වෙනස් කරගන්න. මම low quality එකක් දුන්නොත් අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අතන මෙතන ඔයාලට වෙනසක් ඇත්තටම බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද ඔයාලා මේක preview කරන්නේ digital background එකක නිසා. ඒ කියන්නේ මේ QR code එක digital විදිහට තමයි දැන් ඔයාලට පේන්නේ. ඔයාලා මේක phone එකේ තියෙනවනේ දකින්නේ. ඔයා මේක හැබැයි print කරොත් pixel 200 මේ විදිහට මේක print කරොත් අපි එතන හොඳ quality එකක් ගන්න වෙන්නේ නැහැ. සමහරලාට මේක අපි ඕනෑමට වඩා ලොකු කරොත් මේක සමහරලාට blur වෙන්න වගේ පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒ නිසා මතක තුවා print කරනවා නම් මේ quality එක උපරිමයටම දාලා create QR code වලට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන .svg, .pdf, .eps විදිහට ෆයිල් ෆෝමැට් හතරක් තියෙනවා. PNG තියෙනවා. මේ ෆෝමැට් හතරෙන් කැමති ෆෝමැට් එකක් විදිහට අපිට පුළුවන් අපේ QR code එක නිර්මාණය කරගෙන ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒක කැමති විදිහකට පාවිච්චි කරන්න. ඔයාගේ ඩිසයින් එකට, ඔයාගේ වෙබ්සයිට් එකට ඕන තැනකට ඔයාලා කැමති විදිහකට ඔයාලට පුළුවන් ඔයාලගේ QR code එක පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී මම QR code එක නිර්මාණය කරගත්තේ මෙන්න මේ down for everyone වෙබ්සයිට් එකට යන විදිහට. ඒ කියන්නේ මම මේක ස්කෑන් කරාට පස්සේ මට මේ වෙබ්සයිට් එකේ link එක පෙන්වන්න ඕන. ඉතින් ඒ නිසා මට දැන් මේක වැඩ කරනවා කියලාත් ඔයාලට පෙන්වන්න ඕන නිසා මම අද ෆෝන් එකෙන් මේක මම ස්කෑන් කරලා පෙන්වනවා ඔයාලට මේක කොච්චර දුරකට වැඩ කරනවද කියලා. මේ විදිහට වෙබ්සයිට් එකක් දාන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් ඊමේල් එකක් සෙන්ඩ් කරගන්න. ඒක කරන්න පුළුවන් ෆෝන් නම්බර් එකක් වගේ ඔප්ෂන්ස් ගණනාවක් තියෙනවා. මේ හැම ඔප්ෂන් එකකින්ම එකිනෙකට වෙනස් විදිහේ එකිනෙකට වෙනස් කාර්යයන් කරන QR code තප්පර ගණනාවක් ඇතුළතදී ඔයාලට මේ විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මීට අමතරව අපිට මේකෙදී ටෙම්ප්ලේට් බලා ගන්න පුළුවන්. QR code template. ඒ කියන්නේ අද වෙනකොට ඉන්ටර්නෙට් එකේ වැඩිපුර පාවිච්චි කරන QR code template අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. විවිධ templates තියෙනවා. මම අර කලින් කිව්ව එක මේක classic එක. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට අපි දැකලා තියෙන QR code වර්ගය තමයි මේක මේ template එක. ඊට අමතරව ඔයාලට පෙන්වනවා මේ විදිහට එක වෙබ්සයිට් වලට අනුවත් QR code නිර්මාණය වෙලා තියෙනවා. මේ කැමති විදිහට ඔයාලට පුළුවන් මේකක් මේ විදිහට ක්ලික් කරලා ඒකක් පික් කරලා ඒ ස්ටෑන්ඩඩ් එකට ඒ ස්ටයිල් එකට ඔයාලා QR code එක නිර්මාණය කරගන්න. නැත්නම් ඔයාලා කැමති කලර්ස් කැමති ඉමේජස් සහ ඩිසයින් එකත් කැමති විදිහකට වෙනස් කරගෙන කැමති ඔප්ෂන්ස් විදිහට ටෙක්ස්ට් එකක්ද, ඊමේල් එකක්ද, ෆෝන් එකේ නම්බර් එකක්ද මේ ඔප්ෂන්ස් ටිකක් දීලා ඔයාලට පුළුවන් කැමති විදිහට QR code එකක් නිර්මාණය කරගන්න. මේ ටික තමයි කියන්න තියෙන්නේ. මතක තබ පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඔයා ඉස්සෙල්ලාම කරේ URL එකකටද, ටෙක්ස්ට් එකකටද, ඊමේල් ඇඩ්‍රස් එකකටද, ෆෝන් එකකටද ඉස්සෙල්ලාම QR code එකක් නිර්මාණය කරගත්ත කියලා පළවෙනි කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක උඩ එකපාරක් press කරලා මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් එන්න මම භාෂණ බෑෂ් ඇකඩමි එකේ